YouTube ෂෝට් කරලා USA views ගන්නද ඔයා ආසාවෙන් ඉන්නේ. එහෙනම් අද ඔයාගේ ආසාව ඉෂ්ට වෙන දවසක්. මොකද මම අද ඔයාලට කියලා දෙනවා අලුත්ම අලුත් YouTube ෂෝට් කැටගරි එකක් ඔයාලට ඉක්මනටම USA views ගන්න පුළුවන් විදිය. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඔයා බැලුවොත් ඔයා ඉගෙන ගන්නවා කොහොමද මේ අපි හදන්න යන YouTube ෂෝට් කැටගරි එකේ වීඩියෝ එකක් හොයාගන්නේ, වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ, ඒ වගේම තමයි වීඩියෝ එකක් එඩිට් කරන්න කොහොමද, ඒ වීඩියෝ එකේ ස්ක්‍රිප්ට් එක හදාගන්නේ කොහොමද, ඒ වගේම තමයි ඒ වීඩියෝ එකට අදාළ කැප්ෂන් එක ජෙනරේට් කරගන්නේ කොහොමද. මෙන්න මේ හැම දෙයක්ම A to Z වාට මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. අද අපි කරන්න යන්නේ කමෙන්ටරි කියන කැටගරි එක. මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝ එකක් තියෙනවා. ඔයාගේ වීඩියෝ එකක් වෙන්න අවශ්‍ය නැහැ. වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක් අරගෙන ඒ වීඩියෝ එකේ තියෙන ස්ටෝරි එක ඔඩියන්ස් එකට පැහැදිලි කරන එක. අනේක තමයි සරලව කිව්වොත් ඔයාලට මේ වීඩියෝ එකෙන් කරන්න තියෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද හරියටම YouTube short commentary වීඩියෝ එකක් හදන්න කියලා. මේකට අවශ්‍ය කරන වීඩියෝස් ටික ඩවුන්ලෝඩ් කරගන්න මම එනවා TikTok platform එකට. මේකට අවශ්‍ය වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරද්දී අපි සැලකිලිමත් වෙන්න ඕනේ වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි අපි මේකෙදි හදන්නේ commentary වීඩියෝ එකක්. ඒ කියන්නේ වීඩියෝ එක ගැන explain කරන වීඩියෝ එකක් තමයි අපි මෙතනදී හදන්නේ. ඒ නිසා අපිට explain කරන්න පුළුවන් වීඩියෝ එකක් තමයි මේකෙදි තෝරගන්න ඕන. අපිට explain කරන්න පුළුවන් කියලා කියන්නේ මේ වීඩියෝ එකේ තියෙන්න ඕනේ story එකක්. story එකක් තිබ්බොත් තමයි story එක අපිට explain කරන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට සර්ප්‍රයිස් වෙන ඒවා, ඊට පස්සේ මිනිසුන්ට උදව් කරන ඒවා, එහෙම නැත්නම් ඇක්සිඩන්ට් එකකින් බේරෙන ඒවා, ඊට පස්සේ සතෙක් මොනවා හරි ඇනිමල් ඇටැක් කියලා කියන්නේ අපි සතෙක් මොනවා හරි ඇටැක් කරන ඒවා, ඊට පස්සේ වුඩ් ආර්ට්, අන්න ඔය වගේ කැටගරිස් තියෙනවානේ. අන්නේ කැටගරිස් ඔයාලට පුළුවන් මෙතන ඇවිල්ලා සර්ච් කරන්න TikTok එකේ. දැන් මම කැමති ඇනිමල් ඇටැක් බලන්න. හරිද? එහෙනම් මම TikTok එකේ සර්ච් බාර් එකට ඇවිල්ලා ඇනිමල් ඇටැක් කියලා සර්ච් කරනවා. හරි. මම දැන් මෙතන ඇනිමල් ඇටැක් කියලා ටයිප් කරා. ඊට පස්සේ මම එන්ටර් බටන් එක ප්‍රෙස් කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඇනිමල් ඇටැක් කරපු වීඩියෝස්. හරි. මේ විදිහට අපිට වීඩියෝස් ගොඩක් තියෙනවා. අපි බලමු අපිට ගැලපෙන වීඩියෝ එකක් මේකේ තියෙනවද කියලා. හරි. මෙන්න මේ වීඩියෝ එක හොඳයි වගේ ඔයාලට පේනවා ඇති අලියෙක් එනවා. මිනිස්සයා ඇවිල්ලා මේක පිටිපස්සේ හැංගෙනවා. ඊට පස්සේ අලිය ඇවිල්ලා වාහනේට ගහලා යන්නේ නැද්ද? හරි. යන්න යනවා. හරි. මේ වීඩියෝ එක හොඳයි කියලා මට හිතෙනවා. මම එහෙනම් මේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගෙන මේ වීඩියෝ එක උඩ රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරලා මෙතනින් කොපි ලින්ක් කියන එක දෙනවා. මෙන්න මේ විදිහට. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මම මෙතනින් ඩවුන්ලෝඩ් කරේ නැත්තේ කියලා. මෙතන ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක තියෙනවානේ. මෙතනින් අපි ඩවුන්ලෝඩ් කරොත් මේ වීඩියෝ එක දාපු කෙනාගේ වෝටර්මාර්ක් එක මේකේ තියෙනවා. අපිට ඒක අයින් කරගන්න ආයෙ සෑහෙන ලොකු මහන්සියක් වෙන්න වෙනවා. ඒ නිසා මම මෙතනින් ඩවුන්ලෝඩ් වීඩියෝ කියන එක දෙන්නේ නැතුව මේ වීඩියෝ එකේ ලින්ක් එක කොපි කර ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ Google එකට එනවා. ඇවිල්ලා TikTok වීඩියෝ ඩවුන්ලෝඩර් කියලා සර්ච් කරනවා. එතකොට මේ වගේ වෙබ්සයිට්ස් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් වලින් මම තෝරගන්නවා මෙන්න මේ වෙබ්සයිට් එක. මම මේ වෙබ්සයිට් එකට යනවා. ගිහිල්ලා අර කොපි කරගත්ත වීඩියෝ එකේ ලින්ක් එක මම මේකට පේස්ට් කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයා මේ වීඩියෝ එක අපිට පෙන්නනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් දෙන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එක හයි ක්වොලිටි එකක් නෙවෙයි. උපරිම තියෙන ක්වොලිටි එක තමයි මේ පෙන්නන්නේ. කමක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. මම මෙතනින් ඩවුන්ලෝඩ් කියන එක දෙනවා. අපි මේක ෂෝට් වීඩියෝ එකක් නේ හදන්නේ. එතකොට මේ විදියට වීඩියෝ එක ඕපන් වෙයි. ඔයාට තියෙන්නේ මේ වීඩියෝ එක උඩ රයිට් ක්ලික් කරලා මෙතනින් save video as කියන එක දෙන්න. දුන්නට පස්සේ මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් අපිට තියෙන්නේ මෙතනින් save button එක ක්ලික් කරන්න. ඔන්න දැන් ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපේ වීඩියෝ එක හරි. දැන් අපි කරන්න යන්නේ මේ වීඩියෝ එක එඩිට් කරගන්න එක. මේ වීඩියෝ එක එඩිට් කරන්න මම පාවිච්චි කරන්නේ CapCut කියන software එක. ඔයාලට අවශ්‍ය නම් Premiere Pro එක, VN එක, DaVinci Resolve එක මේ වගේ ඕනම එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මට ලේසියෙන් එඩිට් කරගන්න පුළුවන් software එක තමයි CapCut එක. මම දැන් CapCut එක ඕපන් කර ගන්නවා. CapCut එක ඕපන් කරගෙන ඔයා එන්න මෙතනින් import වලට. import වලට ඇවිල්ලා මෙතනින් ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක සිලෙක්ට් කරලා open කියන එක දෙන්න. open කියන එක දුන්නාට පස්සේ ඔයාට පුළුවන් මේ වීඩියෝ එක drag කරගෙන එන්න අපේ timeline එකට මෙන්න මේ විදිහට. ඔන්න දැන් අපි අපේ වීඩියෝ එකට drag කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයා short videos හදන වෙලාවට මේ CapCut එකේ හදා ගන්න පුළුවන් settings එකක් මම ඔයාලට කියන්නම්. ඔයා එන්න මෙන්න මෙතෙන්න. මෙන්න මෙතන click කරලා මෙතනින් ඔයා select කරගන්න මෙන්න මේ vertical කියන එක select කරගන්න. එතකොට ඔයාට ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ පැත්තේ මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාට සම්පූර්ණයෙන්ම අර vertical විදිහට වීඩියෝ එක පේනවා. එතකොට ඔයාට edit කරගන්න ලේසි. මට කලින් වීඩියෝස් වල මේක කියලා දෙන්න අමතකුණා. ඒ විදිහට හදා ගන්න. දැන් ඔයා කරන්න ඕන ඊළඟ දේ තමයි මේ වීඩියෝ එක දෙපාරක් තුන් පාරක් බලන්න. ඒක වැදගත්. මොකද මේකේ තියෙන ස්ටෝරි එක ඔයාගේ ඔළුවට යන්න ඕන. හරිද? දැන් ඔයා හිතන්නකෝ මේක දෙපාරක් තුන් පාරක් බැලුවා කියලා. ඊළඟට
ඔයා කරන්න ඕනේ ආපහු එන්න Google එකට. ඇවිල්ලා ඔයා එන්න Google Gemini එකට. Google Gemini එකට ඇවිල්ලා අපි දැන් කරන්නේ මේ වීඩියෝ එකේ කමෙන්ටරි එකට අදාළව ස්ක්‍රිප්ට් එක ලියා ගන්න එක. ඔයාට මේකේ ඔප්ෂන් දෙකක් තියෙනවා. මම අමාරු එක ඉස්සෙල්ලා කියන්නම්. අමාරු එක තමයි ඔයා Geminiට ඒ වීඩියෝ එකේ තියෙන දේවල් එක්ස්ප්ලেইন කරන්න ඕනේ. මිනිස්සෙක් පාරේ ඉන්නවා, වාහනයක් ගාව තමයි ඉන්නේ. ඒ වෙලාවේ අලියෙක් එනවා, මිනිස්සයා වාහනේ ඇස්සේ හැංගෙනවා, අලිය ඇවිල්ලා වාහනේට ගහනවා. මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි ඔයා ටයිප් කරන්න ඕනේ. ටයිප් කරලා Gemini කියන්න ඔයාට අවශ්‍ය කරන දේ. එහෙම නැත්නම් ලේසි විදිය තමයි මෙන්න මේක. ඔයාට පුළුවන් Gemini එකේ මෙන්න මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා අප්ලෝඩ් ෆයිල් කියන එකට එන්න. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක ක්ලික් කරලා මෙතනින් ඕපන් කියන එක දෙන්න. දුන්නාට පස්සේ වීඩියෝ එක Gemini එකට අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් කරලා ඉවර වෙලා ඔයා මේකට ඔයා කරන්න යන දේ පිළිබඳව සහ Gemini එකෙන් ඔයාට අවශ්‍ය දේ පිළිබඳව ප්‍රොම්ප්ට් එකක් දෙන්න ඕන. මෙන්න මේ විදිහට. ඔන්න දැන් මම මේකට ප්‍රොම්ප්ට් එකක් දීලා තියෙනවා. ඔයාලටත් පුළුවන් මේ වගේ ප්‍රොම්ප්ට් එකක් දෙන්න. මම මේකේ දීලා තියෙන්නේ මම කමෙන්ට් YouTube short වීඩියෝ එකක් හදන්න යන්නේ මේ වීඩියෝ එකට. මේ වීඩියෝ එකේ තියෙන ටයිම් එකට හොඳ හුක් එකක් එක්ක මට වොයිස් ඕවර් එකට ස්ක්‍රිප්ට් එකක් දෙන්න පැරග්‍රාෆ් ස්ටයිල් එකෙන්. එන්ඩ් එකේදී ඔඩියන්ස් එකෙන් ප්‍රශ්නයක් අහන්න. ස්ටාර්ට් එකේදී this වගේ වචනකින් ස්ටාර්ට් කරන්න. ඉංග්‍රීසි වලින් දෙන්න. ඔන්න ඔය විදිහට මම දුන්නා ප්‍රොම්ප්ට් එකක්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනින් pro කියන එක ඒ විදිහටම තියන්න. සමහරට ඔයාගේ fast කියලා තියෙන්න පුළුවන්. මේක pro වලට මාරු කරලා pro විදිහට තියන්න. එහෙම නැත්නම් thinking පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේක submit කරන්න. දැන් Gemini එක මේ වීඩියෝ එක ඇනලයිස් කරලා ඔයාට ගැලපෙන හොඳ ස්ක්‍රිප්ට් එකක් ලියලා දෙනවා. හරි. ඔන්න දැන් අපිට මෙයා සම්පූර්ණ ස්ක්‍රිප්ට් එක දීලා තියෙනවා. දැන් මේ ස්ක්‍රිප්ට් එක මට බැලුවාම තේරෙනවා සාමාන්‍යයෙන් ටිකක් දිගයි. අපි දැන් මෙයාට කියන්න ඕනේ මේ ස්ක්‍රිප්ට් එක තප්පර 15කට දෙන්න කියලා. හරි. අපි ඒකත් මෙයාට කියමු. හරි. දැන් මම ආපහු එන්ටර් කරනවා. බලමු අපි. මෙයා දැන් ස්ක්‍රිප්ට් එක ජෙනරේට් කරනවා ආපහු සැරයක්. මෙයා මේක ජෙනරේට් කරනකම් අපි වොයිස් ඕවර් එක හදාගන්න. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ඇවිල්ලා 11 labs කියලා සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ text to speech කියන එක සිලෙක්ට් කරන්න. ඉතින් මේකේ ඔයා ආවට පස්සේ log වෙන්න ඕන. මම මෙතනින් login with Google කියන එක සිලෙක්ට් කරනවා. login with Google කියන එක සිලෙක්ට් කරාට පස්සේ මගේ Gmail එක හරහා මේකේ log වෙනවා. ඊට පස්සේ මෙතන ඔයා ටයිප් කරන්න ඕනේ අර Gemini එකෙන් ජෙනරේට් කරලා දෙන ස්ක්‍රිප්ට් එක. මම ආපහු Gemini එකට ගිහිල්ලා බලනවා. හරි. මෙන්න මෙතනින් අපිට අලුත් ස්ක්‍රිප්ට් එකක් ජෙනරේට් කරලා දීලා තියෙනවා. මම මේක කොපි කරගන්නවා. කොපි කරගෙන මෙතෙන් ඇවිල්ලා පේස්ට් කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාට කැමති වොයිස් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ මෙන්න මේ Max කියන වොයිස් එක. මම මේක මේ විදිහටම තියන්නම්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් generate speech කියන එක දෙන්න. දුන්නාට පස්සේ මෙයා අපේ voice එක generate කරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් download button එක උඩ click කරන්න. ඔන්න දැන් ඒක download වෙලා ඉවරයි. ඊළඟට අපි ආපහු එනවා CapCut එකට. CapCut එකට ඇවිල්ලා import වලට ගිහිල්ලා අපි අර download කරගත්ත voice over එක select කරලා open කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ audio එක track කරගෙන එනවා මෙන්න මෙතෙන්. හරි. දැන් ඔයාලට පේනවා ඇති voice over එක පොඩ්ඩක් දිග මදි. එතකොට ඔයාලට කරන්න පුළුවන් ආපහු සැරයක් මෙතෙන් එනවා. ඇවිල්ලා Gemini එකෙන් කලින් දීප එක පොඩ්ඩක් බලනවා. කලින් දීප එක චුට්ටක් බලලා මේකේ පොඩි වාක්‍යයක් අරකට add කරන්න එච්චරයි. අපි බලමු. ඊට පස්සේ මම ආපහු level labs වලට ගිහිල්ලා මෙන්න මේ මැදට මම මේක paste කරනවා. හරි. ඊට පස්සේ මම ආපහු සැරයක් මෙතනින් generate speech කියන එක දෙනවා. This is exactly what. හරි. ඔන්න දැන් අපිට තප්පර 20ක audio එකක් තමයි generate වෙලා තියෙන්නේ. මම ආපහු සැරයක් මේක download කර ගන්නවා. ඔන්න මම ආපහු ඒක download කරගත්තා. මම ආපහු එනවා අපේ CapCut එකට. CapCut එකට ඇවිල්ලා මම ආපහු import වලට ගිහිල්ලා අපි අර අලුතෙන් download කරගත්ත voice over එක open කර ගන්නවා. ඔන්න දැන් අලුත් එක තියෙනවා. දැන් අලුත් එක දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති ටිකක් තිකයි. එතකොට ඔයාලට මේක adjust කරගන්න පුළුවන්. අර අපි කලින් කියපු විදිහට වචන පොඩ්ඩක් අඩු වැඩි කරලා අපිට Gemini කියන්න පුළුවන්. තව මේකේ එක වචන 5ක් add කරන්න කියන්න පුළුවන්. 10ක් add කරලා දෙන්න කියන්න පුළුවන්. එතකොට Gemini මේ විදිහට ඔයාලට දෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි. ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේකම හදමු. දැන් මම කරන්නේ මෙන්න මේ වාක්‍ය අතර තියෙන හිඩස් ටික අයින් කරගන්න එක. හරිද? දැන් මෙතන ඔයාලට පේනවා ලොකු ગેප් එකක් තියෙනවා. ඉතින් මෙහෙම තිබ්බහම කැතයි. ඒ නිසා මම කරන්නේ මෙන්න මේ audio එක select කරලා මෙන්න මෙතනින් මේක slip කර ගන්නවා. ඊට පස්සේ මම ආපහු එනවා මෙතෙන්ට. ඇවිල්ලා මෙතනත් අර විදියටම slip කර ගන්නවාට keyboard එකේ control B press කරලත් මේක මේ විදියටම කරන්න පුළුවන්. ඊට පස්සේ ආපහු සැරයක් මම මෙතෙන්ට ඇවිල්ලා control B press කරලා මේක slip කර ගන්නවා. දැන් ඔන්න ඔය විදියට අපි මේක කෑලි වලට කඩාගෙන තියෙන්නේ. ඊළඟට අපි කරන්න යන්නේ මේවා හරියට flow එකට එන විදියට හදාගන්න එක. මම මේක හරියට flow එකට එන විදියට හදාගන්න කලින් මේ audio එක සම්පූර්ණයෙන්ම select කරගන්න ඔක්කොම ටික. select කරගෙන මම එනවා මේක speed වලට. speed වලට ඇවිල්ලා මම මේක speed එක චුට්ටක් වැඩි කරනවා.
එතකොට අපිට මේකේ ටයිම් එක අඩු කරගන්න පුළුවන්. අපි මේකේ ස්පීඩ් එක 1.0 තමයි තියෙන්නේ. මම මෙතන 1.1 කියලා දාගන්න. අපි බලමු. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති ඔඩියෝ එක තව පොඩ්ඩක් පුංචි වුණා. හරි. දැන් අපි මේක මේ විදිහට හදාගමු. දැන් මේකේ මෙන්න මේ ඔඩියෝ එකක් නැති කොටසක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මම මේක ඔඩියෝ එක සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ Q ප්‍රෙස් කරලා ඩිලීට් කර ගන්නවා. ඊට පස්සේ මේ ඔඩියෝ එක අරගෙන එනවා මෙතන ඔඩියෝ එක පටන් ගන්න තැනට. ඊට පස්සේ මෙතනත් ඒ වගේ මේ ඔඩියෝ එක පටන් ගන්න තැනට මම මේක මේ විදිහට අරගෙන එනවා. ඊට පස්සේ මෙතනත් ඒ වගේ මේ ඔඩියෝ එක ඉවර වෙන තැනට මේකේ පටන් ගන්න තැන මම මෙන්න මේ විදිහට අරගෙන එනවා. දැන් අපි බලමු. දැන් අවුලක් නැහැ. දැන් වැඩේ ෂේප්. දැන් අපේ වීඩියෝ එකේ අපි පුංචි දෙයක් තියනවා කරන්නේ. ඒ තමයි මේ වීඩියෝ එකට හොඳ හුක් එකක් දෙන්න ඕන. හුක් එකක් කියලා කියන්නේ බලන කෙනාත් වීඩියෝ එක තමන්ගේ ෆීඩ් එකට ආපු ගමන් නැවතින්න ඕන. අන්න ඒ විදිහට නවතින්න නම් අපි මේකට මොන හරි දෙයක් එකතු කරන්න වෙනවා. හරිද? දැන් මේ විදිහට තිබ්බහම කෙනෙක්ට ඕක බලන්න හිතෙන්නේ නැති වෙන්න පුළුවන්. අන්න ඒ නිසා මේ වීඩියෝ එකේ තියෙන වැදගත්ම කොටස මම ගන්නවා මුලට. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. අපි බලමු. දැන් මෙන්න මේ කොටස තමයි අපිට වැදගත්ම දේ. ඒ තමයි අලි ඇවිල්ලා මේ කාර් එක පාගන්න යනවා. හරිද? එහෙනම් මම මේ කොටස අරගෙන ඔන්න ඔය විදිහට අරගෙන මෙන්න මෙතන ඉඳලා ගන්නවා. control B press කරනවා. එතකොට මේක slip වෙනවා. ඊට පස්සේ මට අවශ්‍ය කොටස ඔන්න ඔය කොටස ගන්නවා. අරගෙන control B press කරනවා ආපහු සැරයක්. එතකොට මෙන්න මේ කොටස වෙනම තියෙන්නේ. ඊට පස්සේ මම මේක උඩ click කරලා control C press කරලා playhead එක අරගෙන එනවා මුලට. අරගෙන ඇවිල්ලා control V press කරනවා. එතකොට මේ කොටස ඔන්න ඔය විදිහට මුලට එනවා. ඊට පස්සේ මම කරන්නේ මේක අරගෙන එනවා මුලට. හරි දැන් වීඩියෝ එක පටන් ගද්දිම දැන් අර අලිය ඇවිල්ලා ගහන කොටස තියෙනවා. එතකොට බලන කෙනාට කුතුහලයක් ඇති වෙනවා. මොකද්ද මේකේ ඇත්තටම වෙන්නේ කියන දේ බලන්න. ඔන්න අපේ හොඳ විෂුවල් හුක් එකක් මෙතෙන්ද දීලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් දැන් ඔන්න ඔයාලට පේනවා ඇති වීඩියෝ එක ගානටම සෙට් වෙලා තියෙනවා. දැන් අපි කරන්න යන්නේ මේ වීඩියෝ එකේ විෂුවල් ඉන්ට්‍රෙස්ට් එක ඇඩ් කරගන්න එක. ඒ කියන්නේ මේ වීඩියෝ එක තව ඉන්ට්‍රෙස්ට් කරගන්න ඕනේ. අපිට පුළුවන් ඇනිමේෂන් දාන්න පුළුවන්, ට්‍රාන්සිෂන් දාන්න පුළුවන්, මේ වගේ දේවල් කරන්න පුළුවන්, zoom in කරන්න පුළුවන්, zoom out කරන්න පුළුවන්. අපි දැන් මේ කොටස විතරක් zoom කරගන්නයි යන්නේ. මම දැන් මේ කොටස සිලෙක්ට් කරගන්නවා. මෙතනින් ස්කේල් වලට ගිහිල්ලා මේ කොටස ඔන්න ඔය විදිහට zoom කරගන්නවා. ඊළඟට මේ වීඩියෝ එකෙන් ආපහු normal වීඩියෝ එකට, කියන්නේ හරි වීඩියෝ එකට එද්දී මම ඇඩ් කරගන්නවා ට්‍රාන්සිෂන් එකක්. ඔයා එන ට්‍රාන්සිෂන් වලට මම මෙතනින් ෆේවරිට් වලට දාලා තියෙනවා. මම පාවිච්චි කරන ටික මම මෙතනින් pull out කියන එක මෙතෙන්ට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ සාමාන්‍ය විදිහට වීඩියෝ එක යනවා. ඊට පස්සේ දැන් මේ අලියා ගහන කොටස තියෙනවානේ. ඔන්න ඔතන ඉඳලා තමයි ගහන්නේ. ඔන්න ඔතනින් තමයි වදින්නේ. මේකට මම ඇනිමේෂන් එකක් ඇඩ් කරගන්නවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ ඒ අදාළ කොටස ස්ලිප් කරන්න මේ මම කරලා තියෙනවා වගේ. ඊට පස්සේ ඒක සිලෙක්ට් කරලා මෙතනින් ඇනිමේෂන් වලට ගිහිල්ලා මේකට හොඳ ඇනිමේෂන් එකක් ඇඩ් කරගන්න. අපි බලමු මේකට ගැලපෙන එක. අපි දාගමු මෙන්න මේ zoom out කියන එක. මම මෙන්න මේ zoom out කියන එක දාගන්නවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඩියුරේෂන් එක වෙනස් කරගන්න පුළුවන්. මේක ගොඩක් වෙලා තියෙන්න ඕනද ගොඩක් වෙලා තියෙන්න ඕනේ නැද්ද කියන එක. මම මේක මේ තියෙන විදිහටම තියන්නම්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේක එඩිට් කරන්න තියෙන්නේ. මේකේ ලොකු දේවල් එඩිට් කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට අපි කරන්න ඕනේ මේ වීඩියෝ එකේ සවුන්ඩ් එක පොඩ්ඩක් අඩු කරගන්න එක. මොකද අපි අවධානය යන්නේ මෙන්න මේ තියෙන වොයිස් ඕවර් එකට. ඔයා මේ සම්පූර්ණ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන ඔයා එන්න ඔඩියෝ වලට. ඊට පස්සේ මෙතනින් බේසික් වල තියෙන වොලියුම් එක චුට්ටක් අඩු කරගන්න. එතකොට අපිට පැහැදිලිව අපේ වොයිස් එක එතන අපේ වොයිස් ඕවර් එක ඇහෙනවා. ඊට පස්සේ මේ ඔක්කොම සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන ඔයාට පුළුවන් රයිට් ක්ලික් කරලා create compound clip කියන එක දෙන්න. දැන් ඔන්න ඔක්කොම එකට තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේ ඔඩියෝ එක සිලෙක්ට් කරලා මෙතනින් එන්න ටෙක්ස්ට් වලට. ටෙක්ස්ට් වලට ඇවිල්ලා මෙතනින් ඔටෝ කැප්ෂන් වලට ඇවිල්ලා ජෙනරේට් කියන එක දෙන්න. එතකොට වෙන්නේ මේ වීඩියෝ එකට අදාළ කැප්ෂන් එක මෙයා ජෙනරේට් කරලා දෙනවා. සමහරවිට කැප්ෂන් එකේ අඩුපාඩු තියෙන්න පුළුවන්. ඒ අඩුපාඩු තියෙනවා නම් ඔයා ඒක මැනුවලි බලලා හදා ගන්න ඕන. ඔන්න දැන් මේකේ නම් අඩුපාඩුවක් නැහැ. සම්පූර්ණ අපේ කැප්ෂන් එකම මෙයා දීලා තියෙනවා. ඊළඟට මම කරන්නේ මෙන්න මේ කැප්ෂන් එකක් සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මේ කැප්ෂන් එක අපිට තියෙන්න ඕන තැනට. දැන් මෙන්න මේ වගේ මැද තැනකින් තිබ්බනම් මරු. ඒ නිසා මම මේක මැදට අරගෙන එනවා. එතකොට මේ ඔක්කොම කැප්ෂන් ටික මැදට ඇවිල්ලා තියෙනවාට බලා ගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ මෙන්න මේ කැප්ෂන් එකක් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ එතන තියෙනවා ටෙම්ප්ලේට් කියලා. ඔයා එන්න මේ ටෙම්ප්ලේට්ස් වලට. මෙතන තියෙනවා කැප්ෂන් වල තියෙන ටෙම්ප්ලේට්ස්. කැප්ෂන් වලට හොඳ ටෙම්ප්ලේට්ස්. අපි බලමු මේකේ තනි වචනයක් කියන එකක් තමයි හොඳ. හරි මම මෙන්න මේක සිලෙක්ට් කරගන්නම්. මේක මම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට පේනවා ඇති කැප්ෂන් එක අර ටෙම්ප්ලේට් එකේ විදියට වෙනස් වුණා. දැන් අපි මේක ප්ලේ කරද්දී මේ
මේකේ කියන වචනෙන් වචනෙට මේකේ වචනේ pop up වෙනවා. ඉතින් ඒක බලන කෙනාට ඇත්තටම කිව්වොත් එහෙම අර කම්මැලි නැතුව බලන්න පුළුවන්. දැන් අපේ වීඩියෝ එක අපි හදලා ඉවරයි. දැන් ඔයාලට තේරෙන්නේ නැතිනේ අමාරුම පාර්ට් එක තමයි වීඩියෝ එක හොයාගන්න එක. ඊට පස්සේ වැඩේ මාරම ඊසි. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එකට ඇවිල්ලා මෙතනින් වීඩියෝ එකට නමක් දෙන්න. ඔන්න ඔය විදිහට ඊට පස්සේ ඔයාලට තියෙන්නේ එක්ස්පෝර්ට් බටන් එක ක්ලික් කරන්න. දැන් අපි මේ වීඩියෝ එක බලමු මොන වගේද ඇවිල්ලා තියෙන්නේ කියලා. This is exactly why you never let your guard down. Watch this guy dive headfirst into his trunk just a split second before a massive charging elephant completely rams his car. He dives headfirst right into the trunk just moments before the absolute unit of a beast rams the SUV. Could you react this? කොහොමද අපි හදපු වීඩියෝ එක? නියමයි නේද? අන්න ඒ වගේ ඔයාටත් පුළුවන් හොඳ ලස්සන වීඩියෝස් හදන්න මිනිසුන්ට බලන්න ආස හිතෙන විදිහේ. අනිවාර්යෙන් වීඩියෝ එක එඩිට් කරන්න, අර විදිහට ලස්සනට ස්ක්‍රිප්ට් එකක් ජෙනරේට් කරගන්න, ඒ අවශ්‍ය දේවල් කියලා දීපු දේවල් හරියට මේ විදිහට කරගෙන යන්න. ඒ වගේම තමයි දැන් මේ වගේ එකක් දැක්කට පස්සේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ තමයි මොනටයිසේෂන් ගන්න පුළුවන්ද? ඔව් ගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් YouTube එකේ ගොඩක් අයට මේක ප්‍රශ්නයක් වෙලා තියෙනවානේ. අපි අනිත් කෙනෙක්ගේ වීඩියෝ එකක් දාන එකක් පෙන්නපු ගමන් කියන්නේ මොනටයිසේෂන් ගන්න බෑ, රියුස් හදින්න පුළුවන් කියලා. නෑ, YouTube එකෙම කියලා තියෙනවා fair use category එක යටතේ ඔයාට ඕනම කෙනෙක් එකක් ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඔයායකට value එකක් add කරන්න ඕන. දැන් බලන්න නිකන් වීඩියෝ එකක් තිබ්බා. අලියෙක් එනවා, ඇවිල්ලා ගහලා බුස් ගාලා යනවා. හැබැයි අපි මොකද කරේ? ඒකට value එකක් add කරා. තේරුණාද ඔයාට කරපු දේ අපි? දැන් කමෙන්ට් එකක් තිබ්බේ නෑනේ. බලන කෙනා නිකන් බලාගෙන හිටියා විතරයි. දැන් එයාට කන් දෙකෙන් අහන්න හම්බ වෙනවා. ඉතින් value එකක් නෙවෙයිද? අන්න ඒ නිසා බය වෙන්න එපා මේ වගේ ඒවා කරන්න. මොකද මේ වගේ ඒවා ඕන තරම් ඔයා දැකලත් ඇති YouTube එකේ. කවුරුත් ඒවා නිකන් කරන්නේ නැහැ. අනිවාර්යෙන් මේකේ මොනිටයිසේෂන් හම්බෙන්න නිසා තමයි කරන්නේ. හරි විදියට මේක කරන්න ඔයාට මොනිටයිසේෂන් ගන්න පුළුවන්. බය වෙන්න එපා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ කන්සිස්ටන්සි කියන එක. ඒ කියන්නේ එක දිගටම ඔයා වීඩියෝස් දාගෙන යන්න ඕනේ. දවස් දෙකක් දාලා අතාරින්න එපා. දවසක් වීඩියෝස් වලට views අඩු වුණා කියලා දවස් දෙකක් අඩු වුණා කියලා අතාරින්න එපා. එක දිගට දාගෙන යන්න ඕනේ. YouTube එක සාර්ථක වෙන්න නම් අනිවාර්යයෙන්ම අපි කරන දේ කාලයක් තිස්සේ එක දිගට කරගෙන යන්නම ඕන. සාමාන්‍යයෙන් මාසයක් විතර ඔයා එක දිගට මේ වැඩේ කරගෙන යන්න, ඩේලි දාගෙන යන්න, ඔයාටම බලා ගන්න පුළුවන් ඔයාගේ channel එකට මොකද වෙන්නේ කියලා. ඒක grow වෙන විදිහ ඔයාටම බලා ගන්න පුළුවන්. හැමදාම views බලාපොරොත්තු වෙන්න එපා. මොකද ජීවිතේත් සැප කියන දේ, සතුට කියන දේ හැමදාම එකම විදිහට එන්නේ නැහනේ. මේක වෙනස් වෙනවානේ නේද? සමහර දවස්වල වැඩි වෙනවා, සමහර දවස්වල නැති වෙනවා, සමහර දවස්වල අඩු වෙනවා. ඒ හින්දා YouTube එකේ views උත් ඒ වගේ තමයි. ඔයා දිගටම කරගෙන යන්න ඔයාට views අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්, monetization හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. ඒ නිසා එක දිගට මේ වැඩේ කරගෙන යන්න ඕන. මම අද තෝරගත්තේ animal attack කියන කැටගරි එක. ඉතින් ඔයා තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ මොන කැටගරි එකද? ඒක අනිවාර්යෙන් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි YouTube කරන්න ආසාවෙන් ඉන්න ඔයාගේ හොඳම යාළුවටත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් දිගටම බලන්න, මේ වගේ දේවල් ගැන දිගටම ඉගෙන ගන්න ආසයි නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. ඉතින් YouTube ගැන තවත් ඔයාට ඉගෙන ගන්න අවශ්‍ය නම් මේ දාලා තියෙන card එක click කරලා ඔයාට පුළුවන් YouTube ගැන සම්පූර්ණයෙන්ම මුලින් ඉඳන් ඉගෙන ගන්න. එහෙනම් ඒක click කරලා ඒ වීඩියෝ එකට එන්න. මම ඉන්නවා එතන ඔයාව පිළිගන්න. Good luck, all the best.